ಸುಭದವಸಕ್ ಅದತ್ ಅಮರ್ನ ಮೆಡ್ ಸೇವ್ ಸುಶೇಷಿ ವೈದ್ಯ ಚನಲಿಗೆ ಶಾಖಸ್ ಸಂಬಂಧ ಅಪಿ ವಿಡಿಯೋ ಸ್ಕೀಪ್ ಎಮ್ಮ ಕರ್ಲತ್ತೀನೋ ವಿಶೇಷ ಔಷಧೀಯ ಶಾಖ ಸಂಬಂಧ ಏ ಅತ್ರ ಇಂತೇನ ಸುವಿಶೇಷಿ ಶಾಖೆಯ ಸಂಬಂಧೋತಮೈ ಅದ ಕಥಾಕರಣ ಇದು ಮೇ ಶಾಖೆಯ ಬಹು ಉದವಿ ಅಹಲತೀನ ಶಾಖ್ಯಾಕ್ ಗುಡಕ್ ಉದವಿಯ ದಾನು ಉನಂದೋಕು ದಕ್ಕನೋ ಎತ್ತ ವಶೇಮ ಮೇ ಶಾಖೆಗೆ ಉನಂದೋ ದಕ್ಕೋಟ ಗುಡಕ್ ಉದವಿಗೆ ಮೇ ಶಾಖೆಯ ವವಾಗಿನ ಈಗಿನ ಪ್ರಯೋಜನ ಗಂಡ ಅದಾಸಕ್ ನೇ ಗುಡಕ್ ಉದವಿಟ ವಿಶೇಷ ಲಂಕಾಯ ಉದವಿ ಗುಡದ ದೇವರ ಕಟಿಂಗ್ ಕೀನೋ ಇತರೈ ಪ್ರಾಯಕ್ಕೆ ಕರ್ನೋ ಅಡುಯ್ ಇದು ಅಪಿ ದಾನೋ ದಿಯವೆಡಿ ಆಗಿನ ರೋಗಿ ತತ್ವ ಸಮಾಜಿ ಬಹುತರೇ ಘಟಮ ದಿಯವೆಡಿ ಆಗಿನ ರೋಗಿ ತತ್ವ ಮೇತ ಕಾಲಿದಿ ನಮ್ಮ ಕಾಲಿ ನಮ್ಮ ಅಪಿಟ ದೆಕಗನ್ನ ಪುಳುವ ಲೊಕು ಸಮಾಜ ವ್ಯಸನಯಾಕ್ ಬೋನೋನ ರೋಗಾತ್ರಿಂತೀನ ದರ್ಣುತಮ ರೋಗಿ ತತ್ವಕ್ ದಿಯವೆಡಿ ಆಗ್ತಿನ ಸಂಕುಲತ ಆವುತ್ ಸಂಕುಲತ ರಾಶಿ ಆಗ್ತೀನೋ ಅಪಿ ದಿಯವೆಡಿ ಆಗಿನ ಕಥಾಕರ್ಲತ್ತೀನೋ ಹೋಲನ್ನು ಬಲನ್ನು ಪುಳುವ ಮೇಲೆ ನರಕ ಪೆತ್ತರಿಯುತ್ ಸಂಕುಲಿತ ರಾಶಿಯ ಕೆತ್ತುವೇನು ಈ ದುಃಖಿಂದಲ ತಮೈ ಮೆರೆಂಡುವಿನ ದಿಯವೆಡಿಯ ರೋಗಿಂಟ ಹರಿ ಪಿಲಿವಿಲ್ಟ ಬೇತಕ್ಕರ ಗತ್ತಿನ ಎತ್ತ ಬೇತಕ್ಕರ ಗತ್ತತ್ ಸಮೃದ್ಧಿಯಟ್ಟು ಸಂಕುಲಿತ ಏನೋ ಎಮ್ಮನೆತ್ತ ಕಾಲಿಯ ಗತವಿನಟ್ಟು ಕೊಹಮ ಸಂಕುಲಿತ ಏನೋ ಇ ಥಿಂಕ್ ತಾಮ ಸೆಲಕಿಲ ಮತ್ತು ರೋಗಿ ತತ್ವಕ್ಕೆ ತಮೈ ಮೇ ದಿಯವೆಡಿಯಾಗಿ ರೋಗಿ ತತ್ವ ಈಗನ ಕಥಾಕರಣಕ್ಕೆ ದೇಶೀಯ ವೈದ್ಯ ವಿದ್ಯಾವ ಎಮ್ಮನೆತ್ತ ಆಯುರ್ವೇದ ವೈದ್ಯ ವಿದ್ಯಾಪ್ಯತ್ತಿ ತೀನ ಸುವಿಶೇಷೀಮ ಔಷಧಿ ಆಗ್ತಮೈ ಮೇ ಶಾಖೆ ಮುಖದ್ದ ಮೇಗ ತಮ್ಮ ಕೊತ್ತಲ್ಲ ಹಿಂಬುಟ್ಟು ಮೇಗ ನೋದನ್ನ ಕೆನಿಕ್ನೆ ಮೇಕೆ ಗುಣೆಗೇನೆ ಗೊಡ ಕುದುವಿಯ ಯಾಮ್ ಪಮನಘಟ ದಾನು ಮಾಮೂಲಿ ಸಂಧಾನ ಕಲ ಆವಾಗಿ ಇದು ಅದಾಪಿ ಬಲಮು ಮೇ ಕೊತ್ತಲ ಹಿಂಬಿಟ್ಟು ಶಾಖೆ ಏಕೆ ಗುಣ ಮನೋವಾದ ಗೀನಿಗ ಕೊಯ್ ವಿದ್ಯೆ ದಾಪಿಟ್ಟೆ ಈಗ ಯೋಧ ಗಂಟು ಗುಲಾಬಿ ದೇಶೀಯ ವೈದ್ಯ ಪ್ರತಿಕಾರ ಯೋಧನ ಕೊಟ್ಟೆ ಕೇಳ ದಿವಡಿಯಾವಕಿನ ರೋಗಿ ತತ್ವ ಬಟೈರ ವೈದ್ಯ ವಿದ್ಯಾತ್ಮಕ ಎಸಿಂ ಬಾಲನ ಕೊಟ್ಟ ಈಗ ಇತಾಮತ್ಮ ಪೆಹದಿಲಿ ಲೋಕ ವಿಸ್ತರಗಿನ ದಕ್ಕಲ ತೀರು ಇದು ಮೇಗೆ ಪ್ರಭೇದತ್ ರಾಶ್ಯಕ್ ತೀನು ದೇವಡಿಯಾವ ಗತ್ತಾಮ ಮೇಕ ಒಕ್ಕೊಟಮ ತೀನ ಏಕ ನೋವೇ ಏಕಂತ ಮದಕ ತಿಯಾಗಣ್ಣೋನಿ ಸಂಹಾರ ರೋಗಿ ತತ್ವ ತೀನು ಅಪಿಟ ದೇವಡಿಯಾವಿನ ತತ್ವ ಎತ್ತೀನು ತಾವಕಾಲಿಕ ರೋಗ ಹೆದುನ ಆಯ ಸಮನೆಯ ವೇಳೆ ಆಯನು ಗರ್ಭನಿಭಾವಿ ದಿ ಸಂಹಾರ ಬಿಟ್ಟು ದೇವಡಿಯಾವಿನ ತತ್ವ ಏನು ಪುಳುವ ಗರ್ಭನಿಭಾವಿ ಇವರುನ ಸಂಹಾರ ಬಿಟ್ಟು ಏಕ ತತ್ವ ಸೋವೆನ್ನು ಪುಳುವ ಪಶುಕಾಲಿನ ಎನ್ನತ್ ಪುಳುವ ಇವಾಗೇಮ ಕೊಡಸಕ್ಕಿನ ಬೇಹೆತ್ ಅವಶ್ಯ ನೆತಿ ಸುಲು ವಶೇನ್ ದಿವೆಡಿಯ ತತ್ವಕ್ಕೆ ಹೆಂಗೆ ತೀನೋ ಪಾಲನೆ ನೂನೊತ್ ವೆಡಿವಿನೋ ನಮಗೆ ಪಾಲನೆ ಉಣತ್ ಬೆಹೆತ್ ನೆತು ಇಂಡ ಪುಳ ಕೊಟ್ಟಾಶ ಹಿಮಯ ತೀನು ಇದು ಇವಾಗೆ ಉಪದಿನ ಕೊಡಮ್ಮ ಇನ್ಸುಲಿನ್ಕಿನ ಹೆಂಗೆ ತೀನೋ ಹೋಮೋನ್ಸ್ ರಾಸಾಯನಿಕ ದ್ರವ್ಯ ಅಡುವಾಯ ಇಂಡ ಪುಳು ಇವಾಗೆ ಗಟ್ಲು ರಾಶಿಯಾಗ ನಿಶಾ ಮೇ ದಿವೆಡಿಯಾವಿನ ರೋಗಿ ತತ್ವ ಎತ್ತಿವೆಂಡ ಪುಳು ಇದು ವರ್ತಮಾನದ ಅಪಿ ತಕ್ಕಿನೋ ಅಪಿ ಆಹಾರ ಪರಿಭೋಜನ ರಟಾವ ಸಹ ಅಪಿಗನ್ನ ಆಹಾರ ಒಳತಿ ರಾಸಾಯನಿಕ ದ್ರವ್ಯ ನಿಶಾ ಮೇ ಅಗ್ನಾಶೀಟ ಹಾನಿವೆಲ್ಲ ಅಗ್ನಾಶೀತಿನ ಈ ಇನ್ಸುಲಿನ್ ಅದರ ಸೈಲ ಒಳಟ ಹಾನಿ ಹಾಕ್ವೆಲ್ಲ ದಿಯವೆಡಿಯಾವಿನ ರೋಗಿ ತತ್ವ ಎವಿಲ್ಲ ತೀನು ಇದೀನ್ ಕೊಹಮ ಉಣತ್ ಮೇ ದಿಯವೆಡಿಯಾವ ಸಂಬಂಧಿ ಅಪಿಟ ಬಟೀರ ಔಷಧ ಅರುಣ ಕರಾಣ ಪುಳುವ ಔಷಧ ಆತರಿ ಸುಶೇಷಿಮ ಔಷಧಿ ಅತ್ತಮೈ ಕೊತ್ತಲು ಹಿಂಬಿಟ್ಟು ಕೀಲ ಕಿಯನ್ ಕೊತ್ತಲು ಹಿಂಬಿಟ್ಟು ಶಾಖೆ ವಿಶೇಷಮ್ಮ ಲಂಕಾವ ಸಹ ಇಂದಿಯಾವ ತಮೈ ನಿಜಮಿ ವಶಿ ಸಲಕಂದಿ ಈ ಅರುಣಾಮ ಚೀನಿಯ ಮಲೇಷ್ಯಾವ್ ಇಂಡೋನೇಷ್ಯಾವ್ ವಿಯೆಟ್ನಾಮಿಯ ಒಗೆ ರಟವಳು ತೀನೋ ಆಗಿಲ್ಲ ದಕ್ಕಳು ತೀನೋ ಅರುಣಾಮ ತವತ್ ಆಸಿಯನ್ ರಟವಳು ತೀನೋ ಇವಾಗ ಸಂಹಾರ ಯುರೋಪಿಯನ್ ರಟವಳತ್ ವರ್ತಮಾನ ಇದೆ ಮೇಕ ಔಷಧಿಯ ವಿಧಿರ ಭಾವನೆ ಭವತ್ ಸಂಧಾನ ಕರಲು ತೀನು ಕೊತ್ತಲು ಹಿಂಬಿಟ್ಟು ಸಂಸ್ಕೃತ ಭಾಷಾವನ್ಕಿಯನ್ನಿ ಕುಂಡಿಕಾ ಕರ್ಣಿಕಾ ವಲ್ಲಿ ಒಯ್ ನಮಿಂತಮೈ ಈ ಸಂಸ್ಕೃತ ಭಾಷಾವಿ ತೀನು ಶ್ಲೋಕವಲಿ ಶಾಖೆಯಾಗೇನ ಸಂಧಾನ ಕರಲು ತೀನು ಇದು ಇಂಡಿಯಾ ಪ್ರಾಂತ ಅನ್ನುವ ನಮ್ಮ ರಾಶಿಯಾಗ್ತೀನೋ ಬಹುದು ಅಕ್ಕಲತೀನೋ ವಿಶೇಷ ದಕ್ಕನು ಇಂಡಿಯಾವಾಗ ಅತ್ತ ಮತ್ತು ನಮ್ಮ ರಾಶಿಯಾಗ್ತೀನೋ ಕಿಲ ದಕ್ಕಲತೀನೋ ಅಪೇ ರಾಟೆ ಕೊತ್ತಲ ಹಿಂಬಿಟ್ಟು ಹೆಮ್ಮಡತ ಹಿಂಬಿಟ್ಟು ವೆಲ್ ಓ ವಿಧಿ ಹಿಡ್ತಮೈ ಮೇಕ ದಕ್ಕನ್ ಮೇಕ ಸಂಹಾರ ಇಟ್ಟ ವೆಲಕ್ ವಿಧಿ ಹಿಟತ್ ಏನ ವೆಲಾವಲ್ ತೀನು ಹೆಮ್ಮಡತ್ತ ಪಂದೂರಾಕ್ ವಿಧಿ ಗಾಹಕ್ ವಿಧಿ ಹಿಟತ್ ಮೇಕ ಬೆವೆನು ವರ್ತಮಾನ ಇದು ಮೇ ಔಷಧೀಯ ಶಾಖ ಸಂಬಂಧಿ ಇವ ಅಲವೀಕರಣ ಆಯತನ ಮಗಿನುತ್ ಮೇ ಕೊತ್ತಲ ಹೆಂಪುಡು ಶಾಖೆಯ ಪ್ರವರ್ಧನೆ ಗಿರೀಮಕ್ ದಕ್ಕಿಂಡ ಪುಳುವ ಮೇ ಪೆಲ ವಿಕುಣ ತೆಂಗುಳ ಶಾಖ ವಿಕುಣ ತೆಂಗುಳ ಮಿಲಟ ಗಂಡತ್ ಪುಳುವಂತತ್ಯಕ್ ಎವಿಲ್ಲ ತೀನು ಏಕೊಂದು ಪ್ರವಣತಾವ್ಯ ಮುಗದ
මේ ශාකයේ වනාන්තර වල තමයි හැදුනේ ස්වභාවිකව ඉබේ හැදුනේ නමුත් ගෙවල් වලත් මේක බවා ගන්න පුළුවන් නැත්ත වශයෙන්ම ඒක හොඳ තත්වයක් ඒ වගේම ඉන්දියානු සමහර ග්‍රන්ථවල විශේෂයෙන් මේ ශාකයේ දක්වලා තියෙන තවත් නමකින් ඒක නම තමයි ඒකනායකම් කියන නම ඒකනායකම් මොකද ඒ නමින් ගොඩක් විස්තරාත්මකව සමහර පොත්පත් ප්‍රසිද්ධ වෙලා තියෙනවා ඉතින් ඒ නමත් මේ සම්බන්ධ උනන්දුව දක්වන අයට වැදගත් වෙයි මේක බැලුවොත් ආයුර්වේද සංහිතා ග්‍රන්ථ ඒ කියන්නේ ආයුර්වේද සම්බන්ධව තියෙන ඍෂෝරෝ ලියපු මූලික ග්‍රන්ථවල මේ ඖෂධ සම්බන්ධයෙන් සඳහනක් තියෙනවා අවුරුදු දහස් ගණනකට පෙර සිට සඳහනක් තියෙනවා ඒ වයින් හදන ඖෂධ වට්ටෝරු සඳහන් කරලා තියෙනවා සමහර රෝගවලට ඒ රෝග ගැන මම ඉදිරියට කතා කරන්න ඒ වගේම අපේ දේශීය චිකිත්සාව ඒ කියන්නේ පාරම්පරික දේශීය වේදකමෙත් මේ ඖෂධය ගොඩක් භාවිතා කරලා තියෙන බවට සාක්ෂි සාධක තියෙනවා ඒ සම්බන්ධ ඖෂධ වට්ටෝරු තියෙනවා ලංකාවේ තියෙන දියවැඩියා රෝගීන්ට ගුණදායක ශාක මොනවද කියන එකත් අපි කලින් සඳහන් කරලා තියෙනවා ඒ වගේම දියවැඩියාව තියෙන රෝගීන්ට බටහිර ඖෂධ අරුණාම දේශීය වෛද්‍ය ක්‍රමයේ තුල සහ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ තුල තියෙන සියලුම ඖෂධ පහයි අපි සඳහන් කරපු වීඩියෝ එකක් තියෙනවා ඉතින් අපේ දේශීය වෛද්‍ය ක්‍රමය එහෙම නැත්නම් ආයුර්වේද වෛද්‍ය ක්‍රමය කොච්චර හොඳ දේවල් තිබුණත් කියන්න කනගාටුයි ඒ සම්බන්ධව ඒ වයින් ප්‍රතිකාර හරි පිළිවෙලට කරන ක්‍රමයක් නැහැ ඒ සම්බන්ධ බලධාරීන් වුණත් ඒ සම්බන්ධ උනන්දුවක් දක්වන්නේ නැහැ නමුත් අපිට දකින්න තියෙන්නේ මේ සූස් ගන්න නොමැති පුද්ගලයෝ කියන දේවල් තමයි ගොඩක් වෙලාවට දකින්න තියෙන්නේ ඉතින් ආයුර්වේද වෛද්‍ය ක්‍රමය ගත්තාම මම හැවදාම කියන කතාවක් තමයි වාණිජකරණයට ලක් වෙලා තියෙන්නේ ඒකේ තියෙන මූලික හරය නොවේ කතා කරන්නේ අර වාණිජමේ පරමාර්ථයෙන් ශාක පෙන්නලා මේකේ තියෙන ශාක කොටස් සිරුරට අහිතකර බවක් නැත කියන කතාව මූලික කරගෙන ඖෂධ විකිණීමේ ව්‍යාපාරයක් තමයි තියෙන්නේ. ඉතින් ගොඩක් මේ හර්බල් එහෙම නැත්නම් ශාකමය ශාක සාර කියලා සඳහන් කළාට අන්තිමට බලනකොට රසායනික ද්‍රව්‍ය තියෙන්නේ. ඒක පාදක කරගෙන යන වැඩපිළිවෙලක් තමයි තියෙන්නේ. නමුත් දේශීය වෛද්‍ය චිකිත්සාව එහෙම නැත්නම් ආයුර්වේද වෛද්‍ය ක්‍රමය අපේ රටේ උදවියගේ කයි වාරුව තමයි ගොඩක් අපිට දකින්න පුළුවන්. මේක ප්‍රායෝගිකව යොදා ගන්න පුළුවන්. ඉතින් දියවැඩියාව ඉතා සුළු වශයෙන් තියෙනකොට ඉස්සරහට එන්න තියෙන ඉඩකඩක් තියෙන උදවියට මේ කොතල හෙඹුට ශාකයේ තාමත් ගුණදායක බව පර්යේෂණ රාශියකින්ම ඔප්පු කරලා තියෙනවා. මේක පොත්පත්වල සඳහන් වුණාට සියලුම රටවල් පහේ මේ ශාකයේ සම්බන්ධ පර්යේෂණ සිද්ධ කරලා තියෙනවා. මූලික වශයෙන්ම ඉන්දියාව පර්යේෂණ රාශියක් කරලා තියෙනවා මේ ඖෂධය සම්බන්ධයෙන්. ඒ වගේම තවත් රටවල් යුරෝපියානු රටවල් ඒ වගේම ජපානයේ ඒ වගේ රටවලුත් මේ කොතල හෙඹුළු සම්බන්ධයෙන් පර්යේෂණ ගණනාවක් ඉදිරිපත් කළා. ඒකේ තියෙන ගුණාත්මක භාවය ඒකේ තියෙන රසායනික සංයෝග අඳුරගෙන ඒවා කොහොමද ඇඟේ වැඩ කරන්නේ කියලා සඳහන් කරපු විස්තර රාශියක් අන්තර්ජාලයේ දැක ගන්න පුළුවන්. ඉතින් ගොඩාක්ම කරුණු කාරණා අපේ සාමාන්‍ය ජනතාවට අවශ්‍ය වෙන්නේ මේ කොතල හෙඹුළු කොහොමද අපේ රෝගවලට යොදාගන්නේ කියන අදහස. මේ ඖෂධය හොඳයි කියලා හිතේ තිබුණට සමහර උදවියට හරි දැනීමක් නැහැ. ඒක දැනගන්න එක තමයි ගොඩක් දුරටම වැදගත් වෙන්නේ. ඉතින් මේ ශාකය ගත්තාම මේ ආයුර්වේද ශාක විශේෂයෙන්ම ඖෂධීය ශාක ගත්තාම මුළු ගහම ඖෂධයක් වෙනවා. එතකොට මේ ගහේ කොටස් ගත්තාම සමහර කොටස්වල ඖෂධීය ගුණය වැඩි සමහර කොටස්වල ඖෂධීය ගුණය අඩුයි. සමහර වෙලාවට ඖෂධීය ගුණය වෙනස් එකිනෙකට. එහෙම දකින්න පුළුවන්. ඉතින් කොතල හෙඹුළු ශාකයේ ගත්තත් මේකේ පත්‍ර තියෙනවා පත්‍රත් ඖෂධීය කටයුතු වලට යොදා ගන්නවා. ඒ වගේම කඳ විශේෂයෙන්ම යොදා ගන්නවා. මුල් විශේෂයෙන්ම යොදා ගන්නවා. ඉතින් ප්‍රධාන වශයෙන් මොන කොටස් තමයි යොදාගන්නේ. ඉතින් මේවයේ ಗುಣ අඩු වැඩි වශයෙන් තියෙනවා සමහර රෝගාබාධ වලට. කොතල හෙඹුළු වල සුවිශේෂීම ගුණය තමයි විශේෂයෙන්ම දක්වලා තියෙන්නේ මේ ආහාරයේ තියෙන මේ ග්ලූකෝස් විසිනි ප්‍රමාණය. ඒකට උරා ගන්න එක අඩු කරනවා කියන එක තමයි විශේෂයෙන්ම දක්වන්නේ. ඒ කියන්නේ බඩවැල් වලට සීනි සහිත ආහාරයක් වැටුනොත් ඒක ඇඟට උරා ගන්න එක අඩු කිරීමක් සිද්ධ කරනවා කියන එක දක්වලා තියෙනවා. ඒක ඉතින් අත වශයෙන්ම සුවිශේෂී ගුණයක්. ඉතින් වර්තමානයේදී මේ සම්බන්ධ පර්යේෂණ රාශියක් කරලා තියෙනවා. මේකේදී මේකේ ගුණාත්මක භාවය
ඉහළයි කියන එක දක්වලා තියෙන කොහොමත් වර්තමානයේදී කොතල හිඹුට ශාකේ පත්‍ර බේරලා අරගෙන මේක කුඩක් විදිහට මේක තේ එකක් විදිහට බොන්න පුළුවන් විදිහට හදලා තියෙනවා ඒ වගේම මේ පත්‍ර කුඩු කරලා කුඩක් විදිහට එනකොට පත්‍ර වේලලා කුඩු කරලා ඒකට අපි කියන චූර්ණයක් කුඩ කියලා කියන්නේ චූර්ණේ ඒ චූර්ණයක් විදිහටත් හදලා තියෙනවා ඉතින් සඳහන් කරන විශේෂයෙන්ම මේ ආහාරයක් ගන්නකොට ආහාරයත් එක්ක මේක මේ කුඩ මිශ්‍ර කරලා ගන්නත් පුළුවන් ආහාරයට එහෙම නැත්නම් තේකක් විදිහට බොන්නත් පුළුවන් ආහාරය සම ගත්තාම බොහෝ දුරටම සුළු වශයෙන් දියවැඩියාව තියෙන උදවියට සහ දියවැඩියාව එන්නේ ඉඩ කඩ තියෙන උදවියට ඒක සම්පූර්ණයෙන් පාලනය කරගන්න පුළුවන් කියන එක සඳහන් කරලා තියෙනවා ඉතින් මේ කොතල හිඹුට ශාකයේ පත්‍ර ඇරුණාම කඳ කඳේ කොටස් කැබලි කරලා අරගෙන ඖෂධ විදිහට භාවිතා කරනවා කඳේ කොටස් කුඩු කරලා අරගෙන මේ ඉතා සියුම් කුඩක් විදිහට පාවිච්චි කරන අවස්ථා තියෙනවා වගේ මුල් මුලුත් වේලලා අරගෙන කුඩක් විදිහට පාවිච්චි කරන අවස්ථා තියෙනවා ඒ වගේම දියවැඩියාව ටිකක් තදින් තියෙන උදවියට අපි හිතමු දැන් ඖෂධ ගන්න උදවිය ඉන්නවා දියවැඩියාවගේ රෝගී තත්ත්වයට සමහර උදවිය ඉන්නවා ඖෂධ රාශියක් ගන්න ඕනේ අපි දන්නවා දියවැඩියාවගේ රෝගී තත්ත්වය උග්‍ර වුණොත් ආයුර්වේද වෛද්‍ය ප්‍රතිකාර වලින් හරියන්නේ බටහිර වෛද්‍ය ප්‍රතිකාර සිදු කරන්න ඕනේ ඉක්මනින් අඩු කරගන්න තියෙන්නේ බටහිර වෛද්‍ය ප්‍රතිකාර ගොඩක් ඉහළගේකට ගියොත් විශේෂයෙන්ම ඉන්සියුලින් කියන එන්නතත් එක්ක අද අලුත් ඖෂධ රාශියක් තියෙනවා ඉතින් මෙතෙන්දී ඖෂධ ඉහළ ප්‍රමාණයකින් ගන්න උදවියට මේ කොතල හිඹුට ශාකයේ කොටස් සම්බන්ධ කරගෙන ඉන්නමගින් ඖෂධයක් විදිහට අන්න අර ඖෂධ ප්‍රමාණය අඩු කරන්න පුළුවන් බටහිර ඖෂධ ප්‍රමාණය අඩු කරලා ගන්න පුළුවන් අනිහිම දෙයක් තියෙනවා විශේෂයෙන් ප්‍රතිකාර කරනකොට අපි ඒක කරන දෙයක් විශේෂයෙන් කම්බයින් ට්‍රීට්මන්ට් ගැළපෙන තැන්වලදී ආයුර්වේද වෛද්‍ය ප්‍රතිකාරය සම්බන්ධ කරනවා බටහිර වෛද්‍ය ප්‍රතිකාර සමග එතකොට ඉහළ ගුණයක් ලබා ගන්න පුළුවන් බටහිර ඖෂධ ප්‍රමාණය අඩු කරන්න පුළුවන් බටහිර ඖෂධ වල තියෙන අතුරුආබාධත් එතකොට අඩු වෙනවා තමන්ට යන වියදමත් අඩු වෙනවා ඉතින් එහෙම දෙයක්ත් තියෙනවා හැබැයි වියදම ගැන කතා කරනකොට සමහර වෙලාවල් තියෙනවා ආයුර්වේද ඖෂධ සමහර වෙලාවට බටහිර ඖෂධ වලට වැඩිය ගණන් වෙන අවස්ථා තියෙනවා. ඒකට හේතුවක් තියෙනවා සමහර ඖෂධ බොහෝ දුරටම වෙනත් රටවල් වලින් ගෙන්නන්නේ. ඉතින් අපේ ලංකාවේ බොහෝ දුරටම වාණිජ්‍යමය පරමාර්ථයෙන් ඖෂධ භවන අඩුයි. ඒ භවන ප්‍රමාණයක් තියෙනවා බොහොම සුළු ප්‍රමාණයක්. නමුත් ඉල්ලුමට සරලන සැපයුමක් දකින්න නැහැ ගොඩක් ඖෂධ වල. ඒ වගේම තවත් වැදගත් වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා අහිතකර මේදය අඩු කරන්න. ඔයගෙන අපි ඉංග්‍රීසියෙන් කියන්නේ ඩිස්ලිපිඩීමියා. අපේ අහිතකර මේදය වැඩි නම් තාත්තරම භාෂාවෙන් කියනවනම් මේ අහිතකර කොලෙස්ටරෝල් ප්‍රමාණය වැඩි නම් ඒක අඩු කරන්න. අඩු කරන්න පුළුවන් ගුණයක් මේකේ තියෙනවා කියන එක ඔප්පු කරලා තියෙන දෙයක්. ඒ වගේම තරබාරුව තියෙන උදවියට ඔබෙසිටි තරබාරු උදවියට මේ ඖෂධය භාවිත කළහම තරබාරු ගතියත් අඩු කරගන්න පුළුවන් කියන එක කියනවා. ඉතින් දියවැඩියාව පැත්තෙන් බැලුවොත් දියවැඩියාව මේ තරබාරුව සහ මේ අහිතකර මේදය කියන එකට සම්බන්ධ වෙලා තියෙන ගොඩක් උදවියට දම්මැලක පුරුක් වගේ. ඉතින් එම තත්ත්වය සෑහෙන දුරට සමනය කරගන්න පුළුවන් ඖෂධයක්. ගොඩක් උදවියට හුරු පුරුදු දෙයක් තියෙනවා මේ කොතල හිඹුට ශාකයේ කඳෙන් මේ භාජන හදලා ඒ භාජනයට රැට වතුර දාලා තියලා පහුදා උදේට පාවිච්චි කරනවා. එහෙම පුරුද්දක් තියෙනවා. ඉතින් ඒකෙන් ලොකුම ගුණයක් ගන්න බෑ අපි දන්න විදිහට. නමුත් යම්කිසි ගුණයක් මුලදී ගන්න පුළුවන්. දැන් කොතල හිඹුට ශාකෙන් හදපු එවැනි භාජනයක වතුර දාලා හැමදාම ගත්තයි කියලා ගුණයක් එන්නේ නැහැ. ඒකේ ගුණය එන්නේ යම්කිසි කාලයක්. ඒක තියෙන ඖෂධ ටික ගියාට පස්සේ ඒකෙන් ඇති වැඩක් නැහැ. එහෙම දෙයක් තියෙනවා. එතකොට හැමදාම මේක පාවිච්චි කරා කියලා ඇති දෙයක් නැහැ. මේක අලුත් පිට තමයි මේ ගුණය තියෙන්නේ. ඉතින් ඒව ලංකාව විතර නෙවෙයි ඉන්දියාවෙත් ඒ භාජන කොතල හිඹුට ශාකයෙන් හදපු යම්කිසි ජනප්‍රියතාවයක් තියෙනවා. නමුත් මතක තියාගන්න ඕනේ හැමදාම මේකෙන් ගුණයක් ගන්න බෑ. දියවැඩියාව පාලනය කරන්න තියෙන ආයුර්වේද ඖෂධ අතරින් ඉහළින්ම තියෙන ශාකයක් කොතල හිඹුට ශාකය. තවත් එවැනි ඖෂධ තියෙනවා මම කලින් සඳහන් කරලා තියෙනවා මාදම් තවත් එක් ඖෂධයක්. ඒ වගේම මස් බැද්ද තවත් එක් ඖෂධයක්. තවත් රාශියක් තියෙනවා මගේ වීඩියෝස් බලනවා නම් සමහරු දෙන මතක් වෙයි. අපි කලින් ඒකට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම
වෙනත් රෝගාබාධ මේ කොතල හිඹුට වගේ සුව කරගන්න පුළුවන් සඳහන් කරලා තියෙනවා. එකක් තමයි මේ ඇදුම රෝගීන්ට ඇස්මා කියන රෝගී තත්ත්වයේ තියෙන උදවියට කොතල හිඹුට සම්බන්ධ කරපු ඖෂධ භාවිතා කිරීම මගින් ගුණයක් ගන්න පුළුවන් කියන එක පොත්පත්වල සඳහන් කරනවා. ඒක ප්‍රායෝගිකවත් එහෙම තියෙනවා කියලා ඔප්පු කරලා තියෙනවා. ඒ වගේම සමේ රෝග විශේෂයෙන්ම සමේ ඇතිවෙන ආසාදන තත්ත්වයන් විශේෂයෙන්ම සමේ රෝග ගත්තාම දිලිර ආසාදන තියෙන්න පුළුවන්, ඇලර්ජීස් තියෙන්න පුළුවන්, ආසාත්මිකතාවයන් තියෙන්න පුළුවන්, ඒ වගේම බැක්ටීරියා ආසාදන තියෙන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී සමේ සමහර රෝගවලට මේක ගුණදායක බව සඳහන් කිරීමක් තියෙනවා. ඒ වගේම තවත් ප්‍රධාන වශයෙන් සඳහන් කරන දෙයක් තමයි මේ ආතරයිටිස් ගණයට වැටෙන රෝගාබාධවලදී විශේෂයෙන් සන්ධි ආශ්‍රිත රෝගාබාධවලදී සන්ධි ආශ්‍රිත රෝග ගත්තාම ගණනාවක් තියෙනවා, රාශියක් තියෙනවා. ආතරයිටිස් කියන රෝගී තත්ත්වයේ ප්‍රභේදත් රාශියක් තියෙනවා. ඉතින් එවැනි රෝගාබාධවලදී යොදා ගන්න පුළුවන් ඖෂධයක් කියන එක පැහැදිලිව දක්වනවා. ඒ වගේම පොත්පත්වල තවත් දක්වලා තියෙනවා මේ ගොනෝරියා කියන රෝගී තත්ත්වයට. හැබැයි මේ ගොනෝරියා කියන රෝගී තත්ත්වය ගැන කතා කරනකොට ගොනෝරියාව කියන්නේ සමාජ රෝගයක්, ලිංගාශ්‍රිත රෝගයක්. වර්තමානයේදී ගොනෝරියාගේ රෝගී තත්ත්වයට බටහිර ඖෂධ ප්‍රතිකාර තමයි සුසුකම් තියෙන පුද්ගලයින් ලවා සුසුකම් තියෙන වෛද්‍යවරු ලවා සිද්ධ කරන්න ඕනේ. මේක පොතක පතක සඳහන් වන පළියට අපිට සමහර වෙලාවට ඖෂධ යොදන්න බෑ. එකත් මතක තියාගන්න ඕනේ, අපිට වර්තමානයේදී ඉතා සාර්ථක ප්‍රතිකාර ක්‍රම දකින්න තියෙනවනම් ඉක්මන් ගුණයක් ගන්න අන්න ඒ ක්‍රමවලට යන්න ඕනේ. වෛද්‍ය ක්‍රමය මොකක්වත් කමක් නැහැ, පිළිගත් වෛද්‍ය ක්‍රමයක් නම් ඒ වෛද්‍ය ක්‍රමය යොදාගෙන රෝගයට ඉක්මන් සුවයක් හරි සුවයක් ගන්න පුළුවන් නම් ඒ වෛද්‍ය ක්‍රමය යොදා ගන්න ඕනේ. ඉතින් මම මෙතේ සඳහන් කරන්න ඕනේ ගොනෝරියාකින් රෝගී තත්ත්වය ගැන විශේෂයෙන්ම කොතල හිමුට ගැන සඳහන් කරනකොට ගොඩක් තැන්වල සඳහන් කරලා තියෙනවා. ඒ තිබ්බට වර්තමානයේදී ගොනෝරියා තිබ්බොත් කරන්න ඕනේ බටහිර වෛද්‍ය විද්‍යාත්මක ප්‍රතිකාර. ඉතින් ඖෂධ ගැන කතා කරනකොට පුරාණ කාලෙදී වෙනත් විකල්ප ප්‍රතිකාර ක්‍රම තිබිලා නැහැ සමහර රටවල් වලට. තිබුණේ එකම වෛද්‍ය ක්‍රමය. එතකොට එම වෛද්‍ය ක්‍රමය ලෙඩක් සුව වුණා හෝ නැතා යොදන්න සිද්ධ වෙනවා. එහෙම තමයි සිද්ධ කරලා තියෙන්නේ ඒ කාලෙදි. නමුත් වර්තමානයේ වෙනස්. වර්තමානයේදී විකල්ප ප්‍රතිකාර ක්‍රම රාශියක් ඇවිල්ලා තියෙනවා. යම් යම් පර්යේෂණ සිද්ධ කරමින් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. එතකොට අපිට කාලයට ගැලපෙන විදිහට සමහර ප්‍රතිකාර සිද්ධ කරන්න වෙනවා. දේශීය වෛද්‍ය ක්‍රමයේ තුල තියෙන මෙම ඖෂධය සම්බන්ධ කරපු වට්ටෝරුවක් සම්බන්ධව තියෙන කවියෙන් තියෙන වට්ටෝරුවක් මතක් වෙනවා මේ වෙලාවේ. ඒක ගැන සඳහන් කරනවා නම් ලිපක දලි හිඹුට මුලි සුදු හඳුනුත් බැවිල මුලි හැම රසඵල ගොකොටු මුලි දිය වැඩියා නැත සියලි. ඉතින් මේකේ සඳහන් කරන ඖෂධ බැලුවොත් ලිපක දලි අලු කෙසෙල්ලල හිඹුට මුලි කොතල හිඹුට මුල් සුදු හඳුන් සුදු හඳුනුත් බැවිල මුලි බැවිල මුල් හැම රසඵල බෙහෙත් නෙල්ලි ගොකොටු මුලි ගොකොටු මුල් ඔන්නෝ ටික අරගත්තාම කෂාය කරලා භාවිතා කරොත් දියවැඩියාව සම්පූර්ණයෙන් සුව වෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මේ අරුණාම තවත් වටෝ රාශියක් තියෙනවා මේ කොතල හිඹුටු එක්ක එන කොතල හිඹුටු දාලා හදන. ඉතින් ඒව පොත්පත්වල සඳහන් වෙයි, ඔයගොල්ලන්ට ඉච්චර තේරුමක් නැහැ. කොහොම වුණත් අනාදිමත් කාලයක සිට බහුලව භාවිතා කරපු ශාකයක්. කොතල හිඹුටු ගත්තාම මේකේ අගුණ මොනවද තියෙන්නේ කියන එක වැදගත් වෙනවා. ගොඩක් උදවිය අහන්නේ මේ කොතල හිඹුටු ශරීරයට අගුණයිද කියලා. ඉතින් අපේ දේශීය ඖෂධ ගැන කතා කරනකොට සමහර වෙලාවට මේ නිරපරාදේ වැරදි මත සෙනග අතර තියෙනවා. සමහරට ඒක හිතාමතාම යම් යම් පිරිස් පතුරුනවා වෙන්නත් පුළුවන්. විශේෂයෙන්ම සමහර ඖෂධ විකුණගන්න සමහර සමාගම් හරහා එන දේවල් වෙන්නත් පුළුවන්. සමහර තැන්වල සඳහන් කරනවා ඕවා වැඩි ගන්න එපා, ඕවට අක්මාව සෞත් වෙනවා, එකට හොඳ නැහැ කියලා එහෙම සඳහන් කරනවා. නමුත් අපි නිතර ගන්න බටහිර ඖෂධ ඊට වැඩිය අගුණයි. ඒව ගැන කතා කරන්නේ ගොඩක් උදවිය. ඉතින් කොතල හිඹුටු ගැන කියන්න තියෙන කොතල හිඹුටු වලින් ලොකු අගුණයක් වෙන බවක් පර්යේෂණ මගින් දක්වලා නැති බවයි. විශේෂයෙන්ම මේ මතයක් තිබුණ මේ අක්මාවට මේක හානි කරද කියලා. නමුත් එවැනි කතාවක් කොහෙවත් සඳහන් කරන්නේ නැහැ. ඉතින් ඒ වගේම මෙම ඖෂධය වැඩිපුර ගත්තොත් වෙන්න පුළුවන් දේවල් මොනවද? බඩේ තියෙන
බඩේ මේ වායුව පිරීම වැඩි වෙන්න පුළුවන්. ගැස්ට්‍රයිටිස් නොවේ මේ ගෑස් වගේ බඩේ උලම් පිරීමක් වගේ එන්න පුළුවන්. ඒ වගේම උගුරට එන ගතියක් එන්න පුළුවන්. සමහර විට කටින් අර ගෑස් පිට කරන ගතියක් එන්න පුළුවන්. එහෙම දෙයක් එන්න පුළුවන්. බඩ පුරවා දැමීමක් සමහර විට මේ කෑම අරුචිය වගේ සමහර විට බඩ බුරුල් වීමක් වගේ දෙයක් දකින්න පුළුවන්. ඔන්නෝ තමයි සඳහන් කරලා තියෙන්නේ කොතල හිඹුටුල අගුණ විදිහට. ඒ වගේම ගර්භණීභාවයේදී සහ කිරිදෙන මාවක් නම් විශේෂයෙන් මේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. තමට හිතුමනා අපිට ගන්න බෑ, වෛද්‍ය උපදෙස් පරිදි තමයි ගන්න ඕනේ. අපේ ලංකාවේ උදවිය මතයක් තියෙනවා, සමහර උදවිය හිතන් ඉන්නවා මේ ආයුර්වේද ඖෂධ තමන්ට ගිහිල්ලා හිතුමනා අපිට ගන්න පුළුවන් කියලා. ඒවෙන් ප්‍රශ්න ඇති වෙන්නේ, මේවා ගස්වල කොටස්නේ, මොකවත් වෙන්නේ නැහැ නේ කියලා එහෙම අදහසක් තියෙනවා. නමුත් ඒක වැරදි. හැම ඖෂධයක්ම, බටහිර ඖෂධයක් හෝ විශේෂයෙන්ම ආයුර්වේද ඖෂධයක්, පාරම්පරික දේශීය ඖෂධයක් ගන්නකොට වෛද්‍ය උපදෙස් පරිදි තමයි ගන්න ඕනේ. නැතුව තමන්ම මේ උපකල්පන වලට ඇවිල්ලා මේක ශාකසාර නිසා අගුණයක් නැහැ කියලා එහෙම ගන්න බෑ. ඒ ඖෂධ කියන්නේ කොවත් අගුණ වෙන්න පුළුවන්. කොච්චර හොඳ ඖෂධයක් වුණත් අගුණ බවක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම කොතල හිඹුට සහිත ඖෂධ ගන්න උදවිය විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. තවත් බටහිර ඖෂධත් ගන්නවා නම් සමහරට සීනි ඕනටදී පහළ යන්න පුළුවන්. අන්න ඒක අවධානයෙන් ඉන්න ඕනේ. ඒ කියන්නේ හයිපෝග්ලයිසීමියා තමන්ට ඕනට වැඩිය සිරුරට අහිතකර වෙන මට්ටමට සීනි පහළ බහින්න පුළුවන්. එම තත්ත්වය ඇති වෙච්ච අය ඉඳලා තියෙනවා. ඉතින් ඒ ගැන තමයි විශේෂ සඳහන් කරන්න ඕනේ. ඒ වගේම තවත් ඖෂධ ගන්න ඕන විශේෂයෙන්ම අපි හිතමු හදවත් රෝග තියෙන උදවිය ඉන්න පුළුවන්. දියවැඩියාව තියෙන, දියවැඩිය සංකූලතාවයක් විදිහට ආපෝය වෙන්න පුළුවන්. අධික රුධිර පීඩනය තියෙන අය ඉන්නව වෙන්න පුළුවන්. හැම වෙලාවෙම දැනුමක් තියෙන උදවියකින් විශේෂයෙන්ම වටේට ඖෂධ ගන්නකොට ආයුර්වේද වෛද්‍ය ප්‍රතිකාරයක් සම්බන්ධ කරගන්න ඕන නම් ඒ සම්බන්ධව දැනුම තියෙන උදවියකින් අහලා තමයි ඒ ඖෂධ භාවිතා කරන්න ඕනේ. දැන් ඔයාලට පැහැදිලි කොතල හිඹුට කියන ශාකය. මේක තමන් ගෙවත්තේ ලස්සනට වුණත් වාඩ පුළුවන් ශාකයක් ඇත්ත වශයෙන්. මේකේ අර පඳුරු ගතිය නිසා යම් කිසි ලක්ෂණකුත් තියෙනවා. ඉතින් කුඩා කාලේ අපිට මතකයි අපි පාසල් ගිහින් එනකොට මේ වැටවල ලයින් වල මේ කොතල හිඹුට තියෙනවා. ශාක තියෙනවා, අපේට අවබෝධයක් නෑ. නමුත් සමහරලාට මේ හිඹුටු කණ්ඩ කියලා ගිය අවස්ථා මතකයට එනවා. එහෙම දේවලුත් තියෙනවා. ඉතින් වර්තමාන කාලේ තියෙන ළමයින්ට එවැනි දේවල් එවැනි අත්දැකීම් දකින්න තියෙන අවස්ථා අඩුයි, විශේෂයෙන්ම නාගරික පරිසරවල. ඉතින් අවසාන වශයෙන් අපේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමය, ආයුර්වේද වෛද්‍ය ක්‍රමය තුළ තියෙන හොඳ දේවල් කියන්න ගණගාටුයි, ඒවැ ප්‍රයෝජන ගන්නවා ඉතාම අඩුයි. ඉතින් කොතරහිඹුට ශාකය වුණත් මහා පරිමාණයේ වවන්න කිසිම උත්සාහයක් තියෙන බවක් පේන්නේ. නමුත් ආයුර්වේද වෛද්‍ය ප්‍රතිකාර සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන උදවියට මේවා ප්‍රවර්ධනය කරලා විශේෂයෙන්ම දියවැඩියාවගේ රෝගීතාවය සුළු වශයෙන් තියෙනවා අපේ දේශීය වෛද්‍ය ක්‍රම තුලින් අඩු කරගන්න උත්සාහ කරන්න පුළුවන්. මම කලින් සඳහන් කළා කොහොඹ ශාකය කියලා. කොහොඹ ශාකෙත් ටේබල් රුධිරයේ සීනි මට්ටම අඩු කරන ගුණයක් තියෙනවා. ඉතින් එවැනි ඖෂධ භාවිතා කිරීම අඩුයි. බොහෝ උදවිය අර එකක් දෙකක් ගුණ දන්නවා. ඒ ගැන තමයි නිතර කතා කරන්නේ. නමුත් සම්පූර්ණ විස්තර දන්නේ නැහැ. ඉතින් අද කතා කරේ සුවිශේෂී ශාකයක් සම්බන්ධ කොතල හිඹුට ශාකය. මේකට ඉංග්‍රීසියෙන් කියන්නේ සැලසියා රෙටිකියුලේටා. ඒ නමින් තමයි තියෙන්නේ. ඉතින් ඒ නම ගැහුවොත් ඔයගලන ගොඩාක් විස්තර බලන්න පුළුවන් අන්තර්ජාලය තුලින්. අපේ සාමාන්‍ය ජනතාවට අවශ්‍ය ටික තමයි මම අද සඳහන් කළේ. ඉතින් අදත් මම සමුගන්නව අමරණ මෙඩ් සර්ව් සුවිශේෂී වෛද්‍ය චැනල් එකේ. අපි නැවත මුණ ගැසුම අලුත් දෙයක් සමග සුබ දවසක් ඔබ සියලු දෙනාට.